රුක්මලේ පාරේ පර්චස් 19ක ඉඩමක් තමයි ඔබට මේ පේන්නේ. දිග අතට පර්චස් 19ක් තිබෙනවා. එතකොට මේ ඉඩම ඇවිල්ලා පර්ච් එකක් 17.5 ලක්ෂ වගේ තමයි මිල ගණන් විදියට පර්ච් එක මිල ගණන් විදියට සඳහන් වෙන්නේ. එතකොට මේකේ ඕනනම් පර්චස් 19ම ගන්න පුළුවන්. එහෙම නැත්තම් පර්චස් 6ක් විතරක් කැබලි කරලා පර්චස් 6 කෑල්ලක් විතරක් ගන්න පුළුවන්. එහෙම වුණොත් එක පර්ච් එකක් 13.5 ලක්ෂ වෙනවා. ඉතින් මේ ඉඩමට අඩි 10ක පාරක් තියෙනවා. මේකේ ගත්තොත් ටී හැඩේ මේ පාර හරවන තැන ටී හැඩේ පාරක් තමයි තියෙන්නේ. එතකොට ඕනනම් වාහනයක් හරවන්නත් පුළුවන්. ඒ වගේම මේ ඉඩමේ ලයිට් වතුර ඒ සියලුම පහසුකම් ඉතාමත් හොඳින් තියෙනවා. ඉතින් මේක තියෙන්නේ රුක්මලේ පාරේ. එහෙම ගත්තොත් මේක ඇත්තටම මෙතන ඉඳන් කොට්ටාවට හරියටම කිලෝමීටරයක් වගේ තමයි තියෙන්නේ මේ ඉඩමේ ඉඳන්. මහරගමට අතුරුගිරියට ඒ පැති වලට ඉතාම ලේසියෙන් ළඟා වෙන්න පුළුවන්. මේ ආපදා වලින් තොර කිසිම ගම් වතුර එහෙම කිසිම ආපදාවකින් තොර එහෙම එකක්. ඉතින් මුදල් අවශ්‍යතාවයකට තමයි මේ ඉඩම සම්පූර්ණ ඉක්මනින් විකුණන්නේ. කවුරු හරි ගැනුම්කරුවෙක් ඉන්නවා නම් 077 53 43 65 කියන අංකයට කෝල් එකක් දෙන්න..